ढूंढ मत बैन मत पैनी मत राउ पे मत पेती मत मन है ना के बेना मत पुनु जीवित गोल बिल डेविड बोल डन ये देखी क्या आप उन पूरा नवा विस तुम देख देख करूं मैं दन दन में गिली गिली लेटर रोग बिली का अंग तू लेट दम दम दन दन मारू गैन तब तब ऐड ऐड मोड़े कम लोग इट बिन नाइ एलिपिट कितना देवन तबे नवा आग हिंग दने नवा क्यों अम बैन मनी बन नवा आप हो आदि नवा कहीं ना कहीं ना कहीं नवा बिन हालू के बिन नवा तू मेरी सुट उरा लम टीक टीक मैरे नवा निकोटिन काबन हो देने पापू वटली मत ජීවිත වැල ලෙයි පොළොවට ලාබෙට මුදලට පිළිකා ගත්තට මුදලට හැකි වෙද පිළිකා නැසුමට කප කප දල්ල ඉවතලයි දඩු ටික සුදු පට කොල්ල යෙදිග අතට ඔත ඔත මව් කිරි බියු කටින් ඉස මල උරද්දි අමල වැල පෙයි මචං උඹ ලබ වැදුවට ගහක විස යසට ගතට ගෙන එනා මොලය ඇති සයිල දමා නසනතා බැයේ දෙක සැපට ඇතුලති මැරෙනා ඇවිදින පණ ඇති මල කඳන් උඹලා ජීවිත හාම දෙකුණාටු සාගර දැලකට අහු වුණු මාළුව වාගේ ඇද ඇද පණ ටික තව තව දැලටම පැටලිලා හිරවේ නොදැනීම නොපෙනීම කතරේ වැල් අතරේ ගිනි රසේ දැනුණට හිතට පණ නෑනේ හරි පර යන්නට අතේ ඇති සතය මතට දී